ආයුබෝවන් කට්ටන් චොප් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද මම පෙන්වන්නේ රසවත් පහසුවෙන් හදාගන්න පුළුවන් පෝෂණ ගුණයෙන් පිරුණු ආහාරයක්. චිකන් සුප්. චිකන් සුප් කිව්වට මේකේ ගුණය වැඩි කරගන්න මම එළවලු ගොඩක් එකතු කරනවා. මේ සුප් එකේ පෝෂණ ගුණය ඉතා ඉහළයි. ඒ නිසා සුප් එක රාත්‍රී ආහාරයකට වගේ වඩාත්ම සුදුසුයි. ඉතින් අපි බලමු මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියලා. අවශ්‍ය ද්‍රව්‍ය description box එකේ දාලා තියෙනවා. මේ සුප් එක හදාගන්න අද මම ගන්නෙ chicken gram 400ක්. කටුත් එක්කමයි මම අරගත්තේ. කැරට් අල 3ක් විතර පොඩියට කපා ගන්නවා. අලගිරි 2ක් පොඩි කොටු වගේ කපා ගන්නවා. ගෝවා කොළ 5ක් වගේ පොඩියට කපා ගන්නවා. ලීක්ස් ගහක් මං අරගත්තා. ඒකේ දණ්ඩ වෙනම කපලා තියෙනවා. ඒ වගේම කොළ ටික වෙනම පොඩියට කපලා ගත්තා. බටර් බෝන්චි කරල් 10ක් විතර මං අරගත්තා. ඔයාලා කැමති එළවලු වර්ගයක් මේකට එකතු කරන්න පුළුවන්. ඒ වගේම සුදු ලුණු ගෙඩි 6ක් විතර ගත්තා. 3ක් මම තලලා තියෙනවා. තවත් 3ක් පොඩියට කපලා තියෙනවා. ඉඟුරු ටිකක් තලලා අරගත්තා. තවත් ඉඟුරු කෑල්ලක් පොඩි කෑලි වලට කපලා ගත්තා. බීලුණු ගෙඩියක් පොඩි කෑලි වලට කපලා තියෙනවා. තවත් බීලුණු බෑයක් ලොකු කෑලි වලට කපා ගත්තා. බටර් මේස හැඳි 2ක්, කෝන් පිටි මේස හැඳි 4ක්, ලුණු කුඩු, ඒ වගේම ගම්මිරිස් කුඩු මේකට ඕනි වෙනවා. මුලින්ම මම චිකන් ස්ටොක් එක හදා ගන්න යන්නේ. ඒකට තලපු සුදු ලුණු ගෙඩි 3ක්, කපාගත්ත ඉඟුරු කෑලි ටිකක්, ලොකුවට කපාගත්ත බීලුණු ටික භාජනයකට දාලා චිකන් ටිකත් ඒකටම එකතු කරලා වතුර කෝප්ප 4ක් විතර එකතු කරනවා. චිකන් ලොකු කෑලි තිබුණාට කමක් නැහැ. ඊළඟට ලිප් ඔන් කරනවා. මධ්‍යම ප්‍රමාණයෙන් ගින්දර තියාගන්න. මේකට ලුණු කුඩු තේ හැන්දකුයි ගම්මිරිස් කුඩු තේ හැන්දකුයි මම එකතු කරනවා. චිකන් ටික විනාඩි 30ක් විතර තම්බ ගන්නවා. චිකන් ටික තැම්බෙද්දී වතුරේ උඩට තෙල් මතුවලා තියෙනවා. හැන්දක් අරගෙන ඒ තෙල් ටික ඉවත් කරගන්න. ඊළඟට අපි මේක පෙරා ගන්නවා. පෙරාගත්ත චිකන් ස්ටොක් එක පැත්තකින් අරන් තියන්න. චිකන් කෑලි ටික වෙනම අරගෙන චිකන් පොඩි තීරු වලට කඩා ගන්නවා. කටු ටික ඉවත් කරගන්න. ඊළඟට පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වෙද්දි බටර් ටික එකතු කරනවා. බටර් ටික දිය වෙද්දී ඒකට තලාගත්ත ඉඟුරු පොඩියට කපාගත්ත සුදු ලුණු ටික දාලා ටිකක් ටෙම්පරාදු කරනවා. ඊළඟට පොඩියට කපාගත්ත ලුණු ටිකක් දා ගන්නවා. ගොඩක් වෙලා තියන්න අවශ්‍ය නැහැ. ලුණු ටික ටෙම්පරාදු වෙන සුවඳ එද්දී එළවලු ටික මම එකතු කරනවා. මම ලීක්ස් කොළ ටික මේ වෙලාව එකතු කරන්නේ නැහැ. ලීක්ස් කොළ තැම්බෙන්න වෙලා යන්නේ නැති නිසා මම ඒක පස්සේ එකතු කරනවා. චිකන් ස්ටොක් එක දැම්ම දාන්නේ නැහැ. කලවම් කරලා පියනකින් වහලා මිනිත්තු කිහිපයක් තියාගන්න. ඒ අතරතුර මම කෝන් ෆ්ලාර් ටික වතුර මේස හැඳි 5ක් විතර දාලා හොඳින් දිය කරනවා. දිය කරගත්ත කෝන් ෆ්ලාර් ටිකත් එළවලු ටිකට කලවම් කරලා
ටිකක් වෙලා වහලා තියෙනවා. විනාඩි 5කින් විතර මම චිකන් ස්ටොක් ටිකත් එකතු කරනවා. ඒ වගේම චිකන් කෑලි ටිකක් දාගන්නවා. ඊළඟට හොඳින් කලවම් කරගන්නවා. කලින් දාපු ලුණු ගම්මිරිස් ප්‍රමාණය මදි කියලා හිතන නිසා මම තවත් ලුණු කුඩු ටිකකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි එකතු කරනවා. ඊට පස්සේ හොඳින් කලවම් කරලා වහලා තියෙනවා. එළවලු ටික තැම්බෙද්දී කපාගත්ත ලීක්ස් කොළ ටිකත් මේ වෙලාවේ එකතු කරනවා. එළවලු ටික තැම්බුනාම ලුණු ගම්මිරිස් රස බලලා මදි නම් තව එකතු කරන්න. දැන් මං ලිප් ඔෆ් කරනවා. ඉතා ප්‍රණීත සුවඳක් එනවා. මේක හරිම රසවත්, ඒ වගේම පෝෂණ ගුණය නිහළයි. කෘත්‍රිම රසකාරක කිසිවක් අපි එකතු කළේ නැහැ. ඇත්තෙන්ම මේක පරිපූර්ණ ආහාර වේලක්. ඔයාලත් මේක හදලා බලන්න. මතක ඇතුව Cut and Chop YouTube channel එක subscribe කරලා ළඟ තියෙන bell icon එකත් click කරන්න.